ආයිබෝවන්. අද ගොඩක් අය ගැස්ට්‍රයිටිස් කියන රෝග තත්ත්වයෙන් පීඩා විඳිනවා. මගෙන් මේ ගැන ගොඩක් අය අහලත් තිබ්බා. මාස ගණන් අවුරුදු ගණන් බෙහෙත් පිව්වත් සනීප කරගන්න බැරි වෙනවා. අපි කන කෑම හරහා ජීවත් වෙන විදිහ, ලයිෆ් ස්ටයිල් එක වෙනස් කරගෙන මේ තත්ත්වයෙන් පීඩා විඳින 95%ටම මේක සම්පූර්ණයෙන්ම සනීප කරන්න පුළුවන් කියලා දැන් පරීක්ෂණ වලින් හොයාගෙන තියෙනවා. මම ඔයාලට ආරාධනා කරනවා මේ වීඩියෝ එකේ මම ඉදිරිපත් කරන මේ වෙනස්කම් ඔයාලගේ ජීවිතයට එකතු කරගෙන අවුරුදු ගාණක් තිස්සේ ඔයාලා පීඩාවට පත් කරපු මේ රෝගී තත්ත්වයෙන් සම්පූර්ණයෙන්ම අයින් වෙන්න කියලා. ගැස්ට්‍රයිටිස් කියලා පොදුවේ හඳුන්වන මේ තත්ත්වය මෙන්න මේ රෝග එකක හෝ කිහිපයක එකතුවක් වෙන්න පුළුවන්. මේ වගේ ඔයාලට ඇත්තටම තියෙන්නේ මොකක්ද කියන එක upper GI endoscopy කියන පරීක්ෂණයෙන් හරියටම දැනගන්න පුළුවන්. මේ රෝග තත්ත්වවලදී මෙන්න මේ රෝග ලක්ෂණ අඩු වැඩියෙන් ඔයාලට ඇති වෙනවා. මේවට කියනවා dyspeptic symptoms කියලා. මේ වෙලාවේදී කියන්න ඕන හෘදයාබාධයකදී, heart attack එකකදී මේ වගේ රෝග ලක්ෂණ ඇති වෙන්න පුළුවන්. ඔයාලා මේ වගේ දේවල් අත්විඳිනවා නම් මට තියෙන ගැස්ට්‍රයිටිස් කියලා කියන්න කලින් අනිවාර්යයෙන්ම ඒක හෘදයාබාධයක්ද නැද්ද කියන එක පරීක්ෂාවට ලක් කරගන්න ඕනේ. මේකෙදි වෙන්නේ ආමාශය හා ගලනාලය අතර තියෙන කපාටය හරියට වැඩ කරන්නේ නැතුව යන එක. එතකොට කෑම දිරවන්න ශ්‍රාවය වෙන ආමාශයක යුෂය ගලනාලයට උගුරට ලීක් වෙන්න බලනවා. මේ යුෂය ගොඩක් ඇසිඩික්, ආම්ලිකයි. මේ ඇසිඩ් එකට අන්න ස්රෝතය උගුර පිච්චෙන්න බලනවා. ඒ හින්දා ඔයාලට වැඩිපුර මේ දේවල් අත්විඳින්න ලැබෙනවා. ආමාශයක යුෂයෙන් ආමාශය සහ ග්‍රහණීය බිත්තිය හානි වෙන එක, ඩැමේජ් වෙන එක වළක්වන්න බිත්තිය ඇතුල් පැත්තෙන් තියෙන ශ්ලේෂ්මල ස්තරයක්, මියුකස් මෙම්බ්‍රේන් එකක්. මේ ශ්ලේෂ්මල ස්තරය මෙන්න මේ හේතු නිසා හානි වෙන්න පුළුවන්. එතකොට ආමාශය හා ග්‍රහණීය බිත්තිය ආමාශයක යුෂයෙන් ඩැමේජ් වෙනවා, ප්‍රදාහයට ලක් වෙනවා. මේකට ප්‍රධාන හේතුවක් වෙන H. pylori කියන බැක්ටීරියා ආසාදනය අද ලෝකේ බහුලතම ආසාදන තත්වයයි. ලෝක ජනගහනයෙන් 65%කට මේ ආසාදනය තියෙනවා කියලා හොයාගෙන තියෙනවා. මේක තියනවාද කියලා එන්ඩොස්කෝපි එකේදී කරන පටක පරීක්ෂාවකින් හෝ ප්‍රාශ්වාස වාතය පරීක්ෂා කිරීමෙන් බ්‍රෙත් ටෙස්ට් එකකින් දැනගන්න පුළුවන්. කාලයක් තිස්සේ මේ විදිහට බිත්තිය ඩැමේජ් වුණාම, ප්‍රදාහයට ලක් වුණාම බිත්තිය තුවාල වෙනවා. මේ තුවාල වලින් අධික ලෙස ලේ ගලන්න පුළුවන්. තුවාල සිදුරු වුණොත් ඇඟේ අභ්‍යන්තරයට ලේ ගැලීමක් සිද්ධ වෙලා ජීවිතයට හානි වෙන්නත් පුළුවන්. ඒ වගේම කල් යනකොට මේ තුවාල පිළිකා තත්ත්වවලට හැරෙන්න පුළුවන්. මේ මොන තත්ත්වෙ තිබ්බත් ආහාර ඇතුළු ජීවන රටාවේ ලයිෆ් ස්ටයිල් එකේ ඔයාලට වෙනස් කරගන්න තියෙන එකම දේවල් ටිකක්. අපි දැන් බලමු ඒ දේවල් මොනවද කියලා. පැය 3-4කට සැරයක් ලේසියෙන් දිරවන කෑම පොඩි ප්‍රමාණයක් කන්න. ගොඩක් වෙලා නිරාහාරව ඉන්නකොට කෑම දිරවන්න ආමාශයෙන් ශ්‍රාවය වෙන ආමාශික යුෂයෙන් ආමාශ බිත්තිය හානි වෙනවා. ඒ නිසා ගොඩක් වෙලා බඩගින්නේ නිරාහාරව ඉන්න එපා. හැබැයි රැයට කෑවට පස්සේ උදේට කනකම් අඩුම ගානේ පැය 12ක්වත් ආහාර ජීර්ණ පද්ධතිය සම්පූර්ණ රෙස්ට් එකේ තියන්න. මේක ආහාර ජීර්ණ පද්ධතිය යථා තත්ත්වයටපත් වෙන්න ගොඩක් උදව් වෙනවා. බර ප්‍රශස්ත මට්ටමින් පවත්ව ගන්න. ඇඟ මහත් වෙන්න දෙන්න එපා. මොකද බර වැඩි වුණාම ඇඟ මහත් වුණාම මම කලින් කිව්ව ආමාශය හා ගලනාලය අතර තියෙන කපාටය වටේ මේ දේ තැම්පත් වෙනවා. එතකොට ඒක හරියට වැඩ කරන්නේ නැතුව යනවා. රෝග ලක්ෂණ උත්සන්න වෙනවා. ඒ හින්දා ඇඟේ අවශ්‍යතාවයට වඩා වැඩිපුර කෑම කන එක නතර කරන්න. ඔයාලා ගත කරන්නේ ක්‍රියාශීලී බවෙන් අඩු ජීවන රටාවක් නම් දවසට ගන්න කැලරි ප්‍රමාණය අඩුවෙන් තියාගන්න. කෑම කෑවට පස්සේ කෑම දිරවන ලේසි වෙන්න පොඩ්ඩක් ඇවිදින්න. කෑම කාපු ගමන් නිදා ගන්න එපා. උඩුකය ඍජුව තියාගන්න. කාලා පැය 2ක් විතර ගියාට පස්සේ නිින්දට යන්න පුළුවන්. ලේසියෙන් දිරවන සැහැල්ලු දෙයක් රෑ කෑම විදියට ගන්න. 7ට කලින් රෑට කාලා පැය 2ක් විතර ගියාට පස්සේ නිින්දට යන්න. නිදාගනිද්දී ඔළුව තියෙන පැත්ත ටිකක් ඉස්සිලා තියෙන විදිහට නිදා ගන්න. මේකට ඇඳේ ඔළුව තියෙන පැත්ත අඟල් 6ක් විතර උස්සලා තියන්න පුළුවන්. මේ දේවල් වලින් ආමාශයක යුෂය ගලනාලයට හා උගුරට ලීක් වෙන එක වැළකෙනවා. හොඳ ගැඹුරු නිින්දක් ලබා ගන්න. නිින්ද ඩැමේජ් වෙලා තියෙන ජීර්ණ පද්ධතිය යථා තත්ත්වයටපත් වෙන්න, සනීප වෙන්න ගොඩක් උදව් වෙනවා. ගැස්ට්‍රයිටිස් තියෙනවා නම් විශේෂයෙන්ම මේ වගේ බෙහෙත් වර්ග බොන්න යන්න එපා. මේ වගේ මේ තත්ත්වය උත්සන්න වෙනවා. මොන හරි දෙයකට අලුතෙන් බෙහෙත් ගන්න කලින් ඔයාලට ගැස්ට්‍රයිටිස් තියෙනවා කියලා වෛද්‍යවරයාට කියන්න. ඒ ඖෂධ වර්ග ගැස්ට්‍රයිටිස් තියෙද්දි බිව්වට කමක් නැද්ද කියලා අහලා බලන්න. මෙන්න මේ කෑම වර්ග පුළුවන් තරම් අඩු කරන්න. අධිකව කෘත්‍රිමව සකස් කරපු කෑම. මේ කෑමවල ඇඟට අහිතකර කෙමිකල්ස් ගොඩක් තියෙනවා. දුනු සීනි මේදය අධිකයි. මිරිස් වැඩි සැර කෑම.
ගැඹුරු තෙලේ බදින ලද කෑම. බටර්, මාජරින්, චීස්, හරක් මස්, ඌරු මස් වගේ ගොඩක් තෙල් තියෙන කෑම. අච්චාරු, චට්නි වර්ග, ඇඹුල් රස වැඩි පළතුරු, තක්කාලි, ලූණු වගේ ආම්ලික බව වැඩි කෑම. පාන් පිටි, ඉරුඟු පිටි හා ඒ වගේන් හදපු ඉන්දියාප්ප, ආප්ප, පාන්, බනිස් වගේ කෑම වර්ග. මේ වගේ කෑම වලින් ආමාශය සහ ග්‍රහණීය ප්‍රදාහය ඉන්ෆ්ලමේෂන් එක ගොඩක් වැඩි වෙනවා. ඒ හින්දා ජීර්ණ පද්ධතියට යථා තත්ත්වයට පත් වෙන්න, සනීප වෙන්න අමාරු වෙනවා. කැෆීන් අධික චොක්ලට් අඩංගු කෑම වර්ග, තේ, කෝපි වගේ පාන වර්ග වලින් හැකිතාක් දුරට අයින් වෙන්න. කැෆීන් ආමාශයේ අම්ල නිපදවීම වැඩි කරනවා. ඒ වගේම සෝඩා, කොකාකෝලා වගේ කාබනේටඩ් ඩ්‍රින්ක්ස්, එනර්ජි ඩ්‍රින්ක්ස් බොන එක නවත්තන්න. තේ, කෝපි වෙනුවට උදේ හිස් බඩට පොල් වතුර, අලු පුහුල් විෂ වගේ විෂහරණ පානයක් බොන්න පුළුවන් නම් ඉතාම හොඳයි. ඒ වගේම ඉරමුසු, රණවරා, බෙලිමල්, නෙල්ලි රසකින්ද, පොල් පලා, කොළ කැඳ, ග්‍රීන් ටී, කැමෝමිල් ටී වගේ පාන වර්ග වැඩිපුර බොන්න. ආහාර කියලා කියන්නේ නිකන් පෝෂක පදාර්ථ සහ කැලරි විතරක් නෙමෙයි. සමහර කෑම තියෙනවා මේවා කෑවම අපේ ඇඟ ඇතුලේ ආසාදනය අඩු වෙනවා. ඇන්ටි ඉන්ෆ්ලමේටරි ඉෆෙක්ට් එකක් තියෙනවා. මෙන්න මේ වගේ කෑම වැඩිපුර ගත්තම ગેස්ට්‍රයිටිස් වලින් තුවාල වෙලා තියෙන අපේ ආමාශය සහ ග්‍රහණය සනීප වෙනවා. ඒ වගේම ප්‍රතිජීවක ගුණ තියෙන ඇන්ටිබැක්ටීරියල් ඉෆෙක්ට් එකක් තියෙන කෑම තියෙනවා. මේවා කෑවම නිකම්ම ગેස්ට්‍රයිටිස් වලට හේතු වෙන H. pylori කියන බැක්ටීරියාව විනාශ වෙනවා, මර්ධනය වෙනවා. මේවා වෛද්‍ය විද්‍යාත්මකව පරීක්ෂණ වලින් ඔප්පු වෙලා තියෙනවා. ඒ හින්දා මෙන්න මේ වගේ කෑම වැඩිපුර කන්න උනන්දු වෙන්න. ආසාදනය අඩු කරන ඇන්ටි ඉන්ෆ්ලමේටරි ඉෆෙක්ට් එකක් තියෙන කෑම විදිහට නිවිති, ගොටුකොළ, පිපිඤ්ඤා වගේ තද කොළ පාට එළවලු පලා වර්ග, වට්ටක්කා, කැරට්, බීට්රූට්, කෙසෙල්, පැපොල්, අලිගැට පෙර, දෙලුම්, මිදි, කොමඩු, ස්ට්‍රෝබෙරි, රාස්බෙරි වගේ පළතුරු වර්ග, ආමන්ඩ්, වෝල්නට්ස් වගේ නට්ස් වර්ග, ෆ්ලැක්ස් සීඩ්ස්, චියා සීඩ්ස් වගේ ඇට වර්ග, රතුහාල්, ඕට්ස්, බාර්ලි වගේ ධාන්‍ය වර්ග, කීන්වා, මී පැණි, කරාඹු නැටි, කුරුඳු කහ දක්වන්න පුළුවන්. ප්‍රතිජීවක ගුණ ඇන්ටිබැක්ටීරියල් ඉෆෙක්ට් එකක් සහිත කෑම විදිහට එළකිරි, ග්‍රීන් ටී, ඉඟුරු කහ සුදු ලුණු, ඇපල්, ක්‍රෑන්බෙරි වගේ පළතුරු, බ්‍රොකෝලි, සේර, ලෙමන් ග්‍රාස් ඔයිල්, වර්ජින් ඔලිව් ඔයිල්, බ්ලැක් වෝල්නට්ස් වගේ දේවල් දක්වන්න පුළුවන්. ප්‍රෝබයොටික්ස් අඩංගු කෑම වර්ග වැඩි කරන්න. මේද රහිත යෝගට්, කර්න්, කිම්චි වගේ කෑමවල අඩංගු ප්‍රෝබයොටික්ස් නිසා ආහාර මාර්ගයේ අපිට හිතකර බැක්ටීරියා වැඩි වෙනවා. එතකොට ગેස්ට්‍රයිටිස් වලට හේතු වෙන H. pylori බැක්ටීරියාව මර්ධනය වෙනවා. කෑම දිරවීම පහසු වෙනවා. බඩට ගොඩක් තද වෙන ඇඳුම් අඳින්න යන්න එපා. බඩට එන ප්‍රෙෂර් එක වැඩි වුණාම ආමාශයක යුෂය ගලනාලයට හා උගුරට ලීක් වෙන්න බලනවා. මනස පුළුවන් තරම් සාමකාමීව නිරවුල්ව තියාගන්න. මානසික ආතතිය, අසහනය මේ තත්වයට ඉතාම අහිතකරයි. ස්ට්‍රෙස් වුණාම ආමාශික බිත්තිය ආරක්ෂා කරන ශ්ලේෂ්මල ස්තරය දුර්වල වෙනවා. ආමාශය තුල අම්ල නිපදවීම තව වැඩි වෙනවා. ඒ හින්දා ආමාශය සහ ග්‍රහණයේ ප්‍රදාහය ඉන්ෆ්ලමේෂන් එක ගොඩක් වැඩි වෙනවා. තුවාල ඇති වෙනවා. මේ තත්වයට කියනවා ස්ට්‍රෙස් ඉන්ඩියුස් ગેස්ට්‍රයිටිස් කියලා. මේ සඳහා භාවනාව, යෝග, කවුන්සලින්, ජර්නලින්, ස්වභාවික පරිසරයේ වේලාව ගත කිරීම වගේ දේවල් ගොඩක් හොඳයි. සිගරට් සහ ඇල්කොහොල් නතර කරන්න. සිගරට් තුමෙන් මම කලින් කියපු ආමාශය සහ ගලනාලය අතර තියෙන කපාටේ ක්‍රියාකාරීත්වය දුර්වල වෙනවා. ඇසිඩ් ලීක් එක වැඩි වෙනවා. සිගරට් සහ ඇල්කොහොල් ආමාශය සහ ග්‍රහණයේ ආසාදනය වැඩි කරනවා. තුවාල හැදෙන්න තියෙන chance එක වැඩි කරනවා. H. pylori කියන බැක්ටීරියා ක්‍රියාකාරීත්වය වැඩි කරනවා. හොඳින් වතුර බොන්න. ඇඟ විජලනය වෙනකොට ආමාශයේ ආම්ලික බව වැඩි වෙනවා. රාත්‍රියේ නිින්දට යන්න කලින් සහ උදේ නැගිට ගමන් මද රස්නෙන් වතුර බොන්න. සතියේ දවස් 4ක්වත් දවසට විනාඩි 20ක් විතර ව්‍යායාම කරන්න. යෝග ව්‍යායාම කරන්න. ව්‍යායාම ආහාර ජීර්ණයට, පෝෂක පදාර්ථ අවශෝෂණයට, ජීර්ණ පද්ධතිය සනීප වෙන්න උදව් වෙනවා. කෑම කාලේ ඉවර වුණාම පොඩි හකුරු කෑල්ලක් සූප්පු කරන්න. මේකෙන් ආමාශයට සහනයක් ලැබෙනවා. දවසට කූල් එළකිරි හරි ආමන්ඩ් කිරි හරි කෝප්පයක් බොන්න. මේකෙන් ආසාදනය අඩු වෙනවා. H. pylori බැක්ටීරියාව විනාශ වෙනවා. ආමාශයේ ආම්ලික බව උදාසීන වෙනවා. මේවා ඔක්කොම හොඳින් බ්ලෙන්ඩ් කරලා පෙරා ගන්න. මේ පානය උදේ 10ට විතර කාලා පැය භාගයකින් බඩේ ආම්ලික ගතිය වැඩි කියලා හිතන ඕනම වෙලාවක උනත් බොන්න පුළුවන්. උළුහලට තේ හැන්දක් වතුර වීදුරුවකට දාලා රෑ එළි වෙනකන් තියලා උදේ හිස් බඩට මේ වතුර එක බොන්න. සූදුරු ඇට තේ හැඳි දෙකක් වතුර වීදුරුවකට දාලා රෑ එළි වෙනකන් තියලා උදේට හිස් බඩට බොන්න. කෝමාරිකා මදය වතුර සමග බ්ලෙන්ඩ් කරලා බීමට ගන්න. කෙසෙල් ගහේ කඳේ ඇතුළු කොටස, කෙසෙල් බොඩය පොඩි කෑලි වලට කපලා වතුර ටිකක් එක බ්ලෙන්ඩ් කරලා පෙරා ගන්න.
මේක උදේට හිස් බඩට බොන්න පුළුවන්. බීලා පැයක් යනකම් මොකුත් කන්න බොන්න යන්න එපා. ඔයාලා දැනටමත් ગેස්ට්‍රයිටිස් රෝගයට වෛද්‍ය ප්‍රතිකාර ගන්නවා නම් ඒ ගමන් මෙන්න මේ වෙනස්කම් ඔයාලගේ ලයිෆ් ස්ටයිල් එකට එකතු කරගෙන බලන්න. සතියකින් විතර ඔයාලට ලොකු වෙනසක් අත්විඳින්න පුළුවන් වෙයි. මේ දැනුම ඔයාලා දන්න ગેස්ට්‍රයිටිස් රෝගයෙන් පීඩා විඳින කවුරු හරි ඉන්නවා නම් එයාලත් එක්ක බෙදා ගන්න. ඔයාලට සුබ දවසක්.